හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබන් යාළුවනේ lesson number 82. පාඩම් අංක 82කින් අදත් මම ආවා ඔයාලට තවත් අලුත් වාක්‍ය රටාවක් කියලා දෙන්න. මේ වාක්‍ය රටාව යාළුවනේ must get කියන කොටස එකතු වෙනවා. must get යම් කිසි දෙයක් අපි කාඩවල හරි ලවා කරව ගන්න. කාට හරි කියලා අපේ වැඩක් කරව ගන්නකොට අපි මෙන්න මේ කොටස යොදා ගන්නවා. මොකද්ද? must get. හොඳයි. එහෙමනම් හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. යාළුවනේ මේ වාක්‍ය රටාවේ අපි යොදා ගන්න විශේෂ කොටස තමයි must get. must get. යම් දෙයක් කරව ගත යුතුයි. මේක අපිට වැදගත් වෙන්නේ අපිට යම්කිසි දෙයක් ගොඩක් අපි කරන්න යනවා. නමුත් මේ වැඩේ අපිට කරන්න බෑ. අපි කවුරු හරි ලවා මේ වැඩේ කරගන්න. යම් කෙනෙක් මගින් අපි වැඩක් කරව ගන්නකොට අපිට මේ අවස්ථාව යොදා ගන්න පුළුවන්. must get. අපි දන්නවා අපිට අපේ කොණ්ඩේ කපා ගන්න බෑ. ඒකට අපිට සිද්ධ වෙනවා කවුරු හරි මේ සඳහා යොදා ගන්න. අපි බාබර් කෙනෙක් යොදා ගන්නවා නේද? කොහොමද අපි කියන කොණ්ඩය කපවා ගැනීම. කොහොමද අපි මේ වාක්‍යය මෙහෙම කියන්නේ? මට කොණ්ඩේ කපා ගන්න ඕනේ. හැබැයි මෙතනදී මට කොණ්ඩේ කපා I want to cut කියලා හරියන්නේ නැහැ. මොකද මම මෙතනදී මම නෙමෙයි කපන්නේ. නැත්නම් I must cut කියලා හරියන්නේත් නැහැ. මම කැපිය යුතුයි කියලා කියන්නත් බෑ. මේ නිසා අපිට මෙතන යොදා ගන්න වෙනවා යම්කිසි වෙනත් කෙනෙක් කරනවා. එතකොට අපි කොහොමද මේ දේ ප්‍රකාශ කරන්නේ? I must get my hair cut. මෙතනදී අපි cut කියන ක්‍රියාපදයේ past participle form තමයි යොදා ගන්න. ඇයි මෙතනදී මේ ක්‍රියාව කරන්නේ යම් කිසි වෙනත් පුද්ගලයෙක්. හොඳයි. අපි තවදුරටත් මේක ගැන සාකච්ඡා කරමු. I must get my hair cut. මම කොණ්ඩය කපවා ගත යුතුයි. මෙතනදී මේ වාක්‍ය තුල subject එක වෙන්නේ මම. ක්‍රියාව කිරීමට වැදගත් වෙන්නේ මම. නමුත් ඇත්තටම ක්‍රියාව කරන්නේ යාළුවනේ වෙනත් කෙනෙක්. ඒ නිසා අපි මේක මම කරවා ගන්නවා. මම කොණ්ඩය කපවා ගත යුතුයි. I must get hair cut. අපි බලමු මේක තවදුරටත්. You must get the bicycle repaired. ඔන්න බයිසිකල් එක කැඩිලා. දැන් මට බයිසිකල් හදා ගන්න බෑ. බයිසිකල් හැදිලා ඒකට විශේෂ කෙනෙක්ට අපි ගිහින් දෙන්න. අපි ගරාජ් එකට ගිහින් දෙන්න. එහෙනම් කොහොමද අපි මේක කියන්නේ? You must get the bicycle repaired. ඔයා බයිසිකලය අලුත් වැඩියා කරවා ගත යුතුයි. අලුත් වැඩියා කරගත යුතුයි නෙමෙයි බයිසිකලේ අලුත් වැඩියා කරව ගත යුතුයි. ඔයා කලර් කෙවල කියලා බයිසිකලේ හදව ගන්න ඕනේ. කොහොමද අපි කියන්නේ? You must get the bicycle repaired. ඊළඟ එක බලමු. I must get my lunch prepared by mother. ඔන්න යාළුවනේ තවත් අපි කොටසක් එකතු කරා. මෙතනදී අපි එකතු කරා කවුද කරන්න කියන එක. I must get my lunch prepared. මම දවල් කෑම එක සකස් කරවා ගත යුතුයි. I must get lunch prepared. මම දවල් කෑම එක හදා ගන්න ඕනේ. ඇත්තට මේක හදවා ගන්න ඕනේ. I must get my lunch prepared. කවුද මේ දේ මට කරලා දෙන්නේ? අම්මා. ඒකට අපිට මේ විදිහට ඒ ක්‍රියාව කරන තැනත් ඒ ක්‍රියාව මං වෙනුවෙන් මේ ක්‍රියාව කරන තැනත් අපිට බයි දාලා යොදා ගන්න පුළුවන්. බයි සමග ඒ කරන කෙනා. නමුත් මතක තියාගන්න මෙතනදී subject එක වෙන්නේ යාළුවනේ ක්‍රියාවේ මූලික කර්තෘ වෙන්නේ I කියන එක. මම. I must get my lunch prepared by mother. මම අම්මාලවා දවල් කෑම සකස් කරවා ගත යුතුයි. හොඳයි. එහෙමනම් අපි බලමු මේකේ ස්ට්‍රක්චර් එක. මේ වාක්‍ය රටාවේ හැදිලා තියෙන්නේ කොහොමද කියලා. අංක 1 තමයි subject එක. subject එක ඊළඟට අපි යොදා ගන්න ඕනේ must get කියන වාක්‍ය කොටස වාක්‍යාංශ කොටස ඇත්තටම කිව්වොත් ඊළඟට ඒකට අදාළ වෙන noun එකක් කියදෙනවා. noun එක සමග අවසාන වශයෙන් past participle form එක verb එකේ අපිට අවශ්‍ය නම් කරන්නේ කවුද කියලා by සමග එකතු කරගන්න පුළුවන්. අපි මේ ස්ට්‍රක්චර් එක අනුව මේ වාක්‍ය සකස් කරලා බලමු. Sunil must get his book printed. දැන් ඔන්න සුනිල් පොතක් ලියලා තියෙනවා මේ පොත print කරගන්න ඕනේ. ඒක සුනිල්ට print කරන්න බෑ මේක සුනිල්ට කාට හරි දෙනවා. එතකොට Sunil
ඔහුගේ පොත. සුනිල් ඔහුගේ පොත his book. සුනිල් ඔහුගේ පොත මුද්‍රණය කරවා ගත යුතුයි. සුනිල් must get කරගත යුතුයි. මොකද්ද කරගන්න? print කරගන්න ඕනේ. සුනිල් must get his book printed. සුනිල් must get his book printed. ඕනනම් අපිට buy a printer ගන්න පුළුවන්. buy සමග ඒ වැඩේ කරන පුද්ගලයා එකතු කරන්න පුළුවන්. buy දාලා. එහෙමනම් සුනිල් ඔහුගේ පොත මුද්‍රණය කරවා ගත යුතුයි. කොහොමද මේ කියන්නේ? Sunil must get his book printed. අපි බලමු තව උදාහරණයක්. I must get this letter posted. ඔන්න මම දැන් ලියුමක් කියලා තියෙනවා. හැබැයි මේක මට තැපැල් කරගන්න ඕනේ. හැබැයි මට ඒක කරන්න විදියක් නැහැ. මට යන්න විදියක් නැහැ. මම කාට හරි වාර දෙනවා. එහෙනම් කොහොමද කරන්නේ? I must get this letter posted. මම මේ ලිපිය තැපැල් කරවා ගත යුතුයි. ඊළඟට බලන්න you must get your clothes washed. ඔන්න මට ඇඳුම් හොද ගන්න විදියක් නැහැ. ඔබ ඇඳුම් සෝදවා ගත යුතුයි. දැන් ඔයා ඇඳුම් හොද ගන්න නැත්නම් ඔයා කාට හරි දීලා ඒක හොදව ගන්න. අපි කියන්නේ කොහොමද කියන්නේ? You must get your clothes washed. හොඳයි යාළුවනේ. එහෙමනම් අද අපි කතා කරේ තවත් අලුත් වාක්‍ය රටාවක්. මෙන්න මේ must get කියන වාක්‍ය රටාව. මෙතනදී මොකද්ද වෙන්නේ? යම්කිසි ක්‍රියාවක් අපි කවුරු හරි ලවා කරව ගන්නවා කියන අවස්ථාවේදී මෙන්න මේ must get කියන එක කියදෙනවා. ඇඳුම් සෝදවා ගත යුතුයි. must get washed. මෙතන හොඳට මතක තියාගන්න ක්‍රියාපදයේ past participle form එක තමයි යෙදෙන්නේ. past participle form එක. හොඳයි. එහෙමනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මූල සිට සරලව ඉගෙන ගන්න. Thank you.